ඔයාලා ගොඩක් අය අහලා වෙලා තියෙන ක්වෙස්චන් එකක් තමයි හයිපර් පිග්මන්ටේෂන් ඩීසන්ට් රුටීන් එකක් කියලා දෙන්න කියලා ගොඩක් කොස්ට්ලි නැති. ඉතින් හයිපර් පිග්මන්ටේෂන් කියලා කියන්නේ ඇත්තටම අපි ඒ කියන්නේ බ්‍රවුන් ස්කින් එහෙම නැත්නම් අපි ස්කින් ඔෆ් කලර් තියෙන අය නේ, අපි ගොඩක් ෆෙයාර් ස්කින් තියෙන අය නෙවෙයිනේ. ඉතින් අපි බ්‍රවුන් ස්කින් තියෙන අපිට ඇත්තටම පොඩි හරි සීරීමක්, ඒ කියන්නේ අපි නිකන් නෝමලි කියනවා one scratch, one bite, one burn. ඒ හොඳටම ඇති හයිපර් පිග්මන්ටේෂන් හටගන්න. ඒතර ගොඩක්ම මේ කම්බුල් ආශ්‍රිත මේ ප්‍රදේශයේ අපි ඒක බහුලව දකිනවා. ඉතින් ඔයගොල්ලෝ දන්නවා මේක මෙලැස්මා මේ විදිහට එක එක වර්ග වලින් අපිට දැක ගන්න පුළුවන් වෙනවා. ඉතින් අපේ හයිපර් පිග්මන්ටේෂන් හටගන්නේ ඇත්තටම අපේ ඒ තියෙන මෙලනොසයිට්ස් ගොඩක් විශාලයි අපි බ්‍රවුන් ස්කින් තියෙන අය නිසා, ස්කින් ඔෆ් කලර් අය හින්දා. ඉතින් එතකොට මේක ඉක්මනින්ම අපි කියන මේ one scratch, one bite, one burn මේ තුනෙන් කෝක වුණත් මේක ඉතාමත් ඉක්මනට ට්‍රිගර් වෙනවා. මම උදාහරණ එතකොට අපේ සම මතු පිට අපිට ඒක දැක ගන්න ලැබෙනවා. කළු පාට මැද තදව දුඹුරු පාට පැල්ලම් විදිහට. ඉතින් ඒ නිසා අපි බලමු අපිට කරන්න පුළුවන් හයිපර් පිග්මන්ටේෂන් රූටීන් එකක් මොකද්ද කියලා.